ප්‍රශ්නයක් විසඳන්න විතරක් ක්‍රියාකාරකම කියලා දීලා ඒක කරනවා නම් ඒකේ ප්‍රයෝජනයක් නැහැ. මම හැමදාම කියන කතාවක් ඒක. අපිට මේ ලැබෙන්න තියෙන ශක්තිය ඒව ලබා ගන්න කොහොමද? ඒවයි අභ්‍යන්තරේ තමයි අපි මේ කතා කරන්නේ. උදාහරණයකට ඔය හාල් වලට ওই සල්ලි තියලා ව්‍යාපාරේ දිනු වෙන්න ඒක අපි නිකන් හදලා තිබ්බ නිසා නෙමෙයි ඒක උනේ. ඒ තුලින් යම් ශක්තියක් නිපදෙනවා. ඒ ශක්තිය තවත් වැඩි මේ වැඩි වැඩ කරන්න පටන් ගන්නවා අපේ සිතුවිලිත් එක්ක. අපේ සිතුවිලි ධනාත්මක වෙන්න වෙන්න ඒ කාර්යය ඉක්මනට සිද්ධ වෙනවා. ඇත්තටම පද්ධතිය ඒකයි. ඒක පරීක්ෂණාත්මක ඔප්පු කරපු දෙයක්. මම මේ හිතුමතේට කියන දෙයක් නෙමෙයි. මොකද මේ මම බය නැහැ. මම දෙයක් කියන්න බය නැහැ. මොකද මේ රටේ මෙච්චර කාලයකට වෙච්ච හැම දෙයක්ම මෙහෙම තමයි වුනේ. මේ තියෙන රැල්ලක්. ඒක තේරෙයි තව මාස දෙකක් තුනක් යනකොට. මේ ක්‍රමේසා තවත් ක්‍රමවේද ඕනෑතරම් තියෙනවා කොවිඩ් මේ කොරෝනා වෛරසය පරද්දනවා නම් ආයුර්වේද ක්‍රමවේදේ. මම වේද මහත්මෙ නෙමෙයි. නමුත් ඒක මම දන්නවා. ඉතින් එහෙනම් මේ ලංකාවේ ඉන්න අනිත් අය දන්නේ නැද්ද? ඇයි මේවා එළියට එන්නේ නැත්තේ? ඒ නිසා මේ රැල්ලක් හැදිච්ච ගමන් හිතන්න එපා ඔක්කොම වෙනස් වෙයි කියලා. එහෙම වෙන්නේ නැහැ. අපි වෙනස් කරන්න ඕනේ. සිකුරාදා දවසක උදේ 6ට කලින් කරන්න ඕනේ. මේක කරන කෙනාට පමණයි. සති දෙකක් තුනක් යනකොට එයාට හොඳ ප්‍රතිචාර එන්න පටන් ගන්නවා. රැකියාවේ මොන හරි ගැටලුවක් වෙනවා නම් ප්‍රශ්නයක් වෙනවා නම් ඒකට උත්තර හොයන්න. ඒක න තමයි අද අපි කතා කරන්නේ. අදත් අපිත් එක්ක ඉන්නවා තන්ත්‍ර පර්යේෂක හා ගවේෂක දිනේෂ් විජේකුමාර් මහත්මයා. බොහොම ගෞරවයෙන් පිළිගන්නවා. අයිබෝන් අයිබෝන් ඔබතුමාගේ සිනාමුසු මුහුණ දකිද්දිම ප්‍රශ්න ගොඩක් එනවා සහ ගොඩක් දෙනෙක් ප්‍රශ්න කරලා තිබ්බා. එතකොට මට හිතෙන ප්‍රතිචාර ගැන අපි කතා කරනවානේ වැඩසටහනේදී අතරමැද මුලටම ගන්න ඕනේ මේ කාරණේ කියලා. ගොඩක් කෙනෙක් කියලා තිබුණා විශ්වකර්ම YouTube නාලිකාව තුළ අපි බලන වැඩසටහන් අතරේ තියෙන වටිනාම වැඩසටහන කියලා. තව බොහෝ දෙනෙක් කියලා තිබුණා මේක ප්‍රතිචාර ගත්තට පස්සේ මේ අපි කියන දේ බොරුවක්ද කියලා බලන්නට පුළුවන් මේ වැඩසටහන තුළ. අපි මග බලන් ඉන්නවා ඔබතුමාලගේ වැඩසටහනක් කියනකම් කියලා. ඇත්තටම ඔබතුමාට මොකද උනේ නෙමෙයි ඇත්තටම අපිට මොකද උනේ. ඇත්තටම රටේ පවතින දැන් මේ තියෙන තත්ත්වයත් එක්ක මේ වැඩසටහන මේ විදිහට කෙරෙන්න තියෙන එක ඇත්තම ලොකු දෙයක්. මොකද පොඩි කාල සීමාවක් ගන්න ඕන වැඩසටහන කරගෙන යන්න. ඒකත් එක්කම දැන් රටේ තියෙන තත්ත්වය ගත්තොත් මේ කොරෝනා මේ තත්ත්වයත් එක්ක තාම හරියට මේක පහව ගිහිල්ලා නැහැ. ඉතින් දැන්වත් අපි පොඩ්ඩක් තීරණය කර මේ වගකීමක් ගන්න ඕනේ. මේක මෙතනින් ඉවරයක් කරලා දාන්න. මං හිතන්නේ පහව යන සේයාවක්වත් පේන්න තියෙනවද කියලා ප්‍රශ්නයක් තියෙනවා තාම. එහෙම පේන්න ඒක අපිට බැලුමට නිකන් එහෙම තමයි පේන්නේ. නමුත් ඒක එහෙම නැහැ. තාම තත්ත්වය ටිකක් අවදානම්. ඉතින් ඒක පොඩ්ඩක් හිතට අරගෙන කටයුතු කරොත් හොඳයි. එතකොට අපිට පුළුවන් ওই මෙතනින් එහාට ඉදිරි වැඩ කටයුතු ටික ඊළඟ අවුරුද්දේවත් මේ 2021 ේවත් අලුත් ගමනක් පටන් අරගෙන අලුත් විදියකට යන්න. මුළු පරිසරයම වෙලාගෙන තියෙන මහ ඝන අන්ධකාරයක්. ඔබට එතකොට හිතෙන්න පුළුවන් මෙතන මේ අපි මේ ඉන්න පරිසරය ගැන නෙමෙයි මම මේ කතා කරන්නේ. ඇත්තටම අපි අවබෝධයෙන් දකිනවා නම් අපේ පරිසරය ගැන අපි හොඳින් අවධානයෙන් නම් ඉන්නේ මේ වෙනකොට මේ වෙලා තියෙන දේවල් ඔබ කොතනද ඉන්නේ අපි කොතනද ඉන්නේ අපි මේ කොහෙටද යන්නේ කියන කාරණා ගත්තට පස්සේ මේක හොඳට තේරෙනවා. එතකොට මේ ඝන අන්ධකාරයේ කොතන හරි තැනක පහනක් දැල්වන්න නම් මේක ලේසි පහසු වෙන්නේ නැහැ. තරු කොච්චර පැයුවත් මේ මහ ඝන අන්ධකාරයට මං හිතන්නේ හඳක් පායන්නටම ඕනේ ඒ තරමටම එළිය දෙන්න නම්. මේ දේවල් ඇයි අපි කතා කරන්නේ කියන කාරණේ ඔබට දැනෙන්නට ඕනේ. අපි මේ කරන්න යන කාර්යයටත් යම් යම් බාධක එල්ල නොවෙනවාද නොවේ. එතකොට යම්කිසි මේ කාරණා පස්සට එන්න යම් යම් දේවල් හේතු කාරණා වෙන්නටත් පුළුවනි. දිනේෂ් මට දැනගන්නට මට දැන කියන්නේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. මේ කොතනින්ද අපි මේක පටන් ගන්න කියන කාරණේ තියෙනවා. කොහොමත් අපි මීට පෙර වැඩසටහනේදී ගොඩක් ප්‍රතිචාර අපිට දක්වලා තිබ්බනම් බොහෝ දෙනෙක් හොඳ කියලා තිබ්බා. ඔබතුමාව බොහෝ දෙනෙක් කිව්වා මගෙන්ද ප්‍රතිචාර දක්වුවා. ඔබ මටද හොඳ කියලා තිබුණා. බොහොම ස්තුතියි. ඔබතුමාට කොහොමද ප්‍රතිචාර? අතරම ප්‍රතිචාරවලදී කිසි අඩුවක් නැහැ. හොඳ තත්වකින් තියෙනවා. හොඳ නරක දෙකම තියෙනවා. නැත්තේ නැහැ. මේකේ දැන් අපි මේ කරන්න යන මේ වැඩ කටයුත්ත මොකද්ද කියන එක අවබෝධ කරගෙන ඒකේ යම්
සත්‍යතාවය දැකපු අය සහ ඒකේ සත්‍යතාවය තියනවා කියලා දැනෙන අය හොඳ කියනවා. මේක නිසා සමහරුන්ට ප්‍රශ්න ඇති වෙන රාමුවකුත් තියෙනවා. මේ මේ අපි කියන මේ දේවල් මේ ජනතාවට අපි මේ දෙන දේවල් මේක මේ ව්‍යාප්තියත් එක්ක එතන පොඩි ප්‍රශ්නයන් ඇති වෙන පිරිසකුත් ඉන්නවා. නැත්නම්ත් නෑ පෞද්ගලිකව කතා කරපු අයත් ඉන්නවා. ඉතින් ඒ අය අයගේ මාර්ගෙන්ද කොහොමද නෑ හොඳ නරක කියලා කිව්වේ. ඒ නරක ප්‍රතිචාරය ඒ විදිහට එනවා. නමුත් ඒක ප්‍රශ්නයක් නැහැ. කොහොමත් මොන දේ කරන්න ගියත් හොඳ නරක දෙකම අපිට බාර ගන්න සිද්ධ වෙනවා. නරක එන තාක් අපි මේ දේ නවත්තන්නෙත් නැහැ කරනවා. දෙකටම කරගෙන යනවා. මට තිබුණ තව ප්‍රශ්නයක් තමයි දිනේ මේ අපි මේ මේ නිෂ්කලංක පරිසරයක ඉන්න හින්දා හරි සරලව කතා කරන්නත් පුළුවන්. මම හිතන්නේ ඔබත් ඒකට කැමති වෙවි. මට තියෙන ප්‍රශ්නේ තමයි ප්‍රශ්න. තියෙන ප්‍රශ්නයක් තමයි. මොකද මේ හැම තැනකම අපි උත්තර දෙන්නේ ඔබතුමාගේ මේ ක්‍රියාකාරකම් තියෙන්නේ මොන හරි ප්‍රශ්න ටිකකට. එතකොට මේ සමාජයේ මේ තරම් ප්‍රශ්නද තියෙන මිනිස්සු ඉන්නේ ප්‍රශ්නවලම විතරද මේ ප්‍රශ්න කොහොමද නිර්මාණය වුනේ අපිම නේද මේ ප්‍රශ්න ටික හදාගත්තේ කියන කාරණේ මම හිතන්නේ මේ ගැඹුරට යනවා වැඩිද මන්ද හැබැයි මේ හැම එකක්ම නිර්මාණය කරේ අපි කියලා මට හිතෙන්නේ ඔබතුමා මොකද කියන්නේ අනිවාර්යෙන්ම අර මේ පළවෙනි දෙවෙනි වැඩසටහනදීත් මම මේ කතාව කිව්වා අපි තාක්ෂණය කියන එක මැත්තේ ජීවත් වෙන පිටසක් එතකොට තාක්ෂණය කියන එක මේ දැන් එළියට ඇවිල්ලා තියෙන මිනිස්සුයන් කියන එක ගොඩක් අයට මතක නැහැ. ඒක තමයි තියෙන ලොකුම ප්‍රශ්නේ. ඒ නිසා මිනිස්සුන්ට තියෙන යම් ශක්තියක් තියෙනවා. මිනිස්සයා කියන කෙනාට තියෙන ශක්තියක්. මේ ශක්තිය හරි විදිහට හඳුනාගත්ත පිරිසක් ඉන්නව නැත්ද නැහැ. එහෙම පිරිසක් ඉන්නවා. එහෙම පිරිසට අපි කියන දේ පොඩ්ඩක් ඉක්මනට තේරෙනවා. සමා වෙන්න මේ අපි නැවත කියන්නේ මේ එක එක තැන මේ විශ්ව ශක්තිය විකුණන එහෙම නැත්නම් විවිධ ශක්තියින් විකුණන පිරිස් දෙන නෙමෙයි. එහෙම සත්‍ය ශක්තිය තියෙනවා. නැත්නම් ඔබ වෙන තැනකට යන්න පුළුවන්. ඒක නත් අපි මතක් කරලම කියමු. අනිවාර්යයෙන්ම වැදගත් කාරණා මොකද ඒ වගේ දේවල් ගොඩක් දුරකට නැමුතුම් වලින් මේ පිටරට ඉන්න ගොඩක් අසරණ වෙච්ච මිනිස්සු මේ පෞද්ගල දවස්වල වැඩි කාලයක් නැහැ මේ පළවෙනි රැල්ල කොරෝනා ඒ කාලවකවානුවේදී මේ මට ගොඩක් අය කතා කරලා තිබුණා. එතකොට මට ඔය දැන් කියපු කතාව ඔය විදිහටම මට කිව්වා. ඉතින් එහෙම දෙයක් ගැන නෙමෙයි මම කියන්නේ. මම කියන්නේ මනුෂ්‍යයා තුලින් ඒ නිපද වෙන ඒ ශක්තිය Tamanta හඳුනා ගන්න පුළුවන්. Tamanta හඳුනා ගන්න හැකියාවක් තියෙනවා නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ අපි කියන්නේ මොකද්ද කියන එක දැනෙනවා. තේරෙනවා. සහ ප්‍රශ්නයක් විසඳන්න විතරක් ක්‍රියාකාරකම කියලා දීලා ඒක කරනවා නම් ඒකේ ප්‍රයෝජනයක් නැහැ. මම හැමදාම කියන කතාවක් ඒක. යම් කිසි දෙයක් කරනවා නම් ඒ කරන්නේ මොකක්ද? ඇයි කරන්නේ? මේ පිටිපස්සේ තියෙන සත්‍යතාවය මොකක්ද? පව එක මොකක්ද? මෙන්න මේ අවබෝධයත් එක්ක අපි මේ වැඩ කටයුතු කරනවා නම් වඩාත් හොඳයි. ශක්තිය කියන එක අහපු ප්‍රශ්නේ මේ ශක්තිය ভাইබ්‍රේෂන් එක. එහෙම නැත්නම් මේ ආකර්ෂණය කියන එක සම්බන්ධව අපි කතා කරොත් එහෙම ඕනම කෙනෙකුට යම් ආකර්ෂණයක් තියෙනවනේ. ඒක නැහැ කියන්න බෑ. ඕනම කෙනෙකුට යම් ආකර්ෂණයක් තියෙනවා. එකිනෙකාගෙන් ඒක වෙනස් වෙනවා ප්‍රමාණයන් වලින්. දැන් උදාහරණයකට මම හොඳම උදාහරණයක් කියන්නම් ඒකට. අපි දකින පන්ති තුනක් තියෙනවනේ. දැන් ඉංග්‍රීසියෙන් කියන්නේ high class, middle, low class කියලා. ඉතින් මේ range එක මේ range තුනම ගත්තොත් අපි මේකේ මේ low class කියන අඩු පන්තිය තියෙනව නේද? මේ පන්තියේ පවුල් 10ක් එක්ක පොඩ්ඩක් කතා කරලා බලන්න මොකද වෙන්නේ කියලා. ඒගොල්ලන්ගේ සංකල්ප ගොඩක් වෙනස්. මේක අපේ කරුමේ ගියාත්මේ කරපුවා. මම පාල දෙන එදා වේලා හම්බ කරගෙන කන එක පමණයි ඒගොල්ලන්ගේ අරමුණ. ඒක අරිම ඍණාත්මකයි. මේ ඒගොල්ලන්ගේ ආකර්ෂණයේ රැඳිලා තියෙන තැන මම මේ පෙන්වන්නේ. ඔය මධ්‍යම පාන්තිකයෝ ඉන්නවනේ. ඒ අය ඇවිල්ලා බැලන්ස් දෙපැත්තටම නේ. එහෙටත් යනවා මෙහෙටත් යනවා. ෂේප් එක යනවා. මේ ඉහළ පෙළ තියෙනවනේ high class කියන එක. මේගොල්ලන් අරන් බලන්න. මේ කෙනෙක් එක්ක ටිකක් වෙලා කතා කරලා බලන්න. පැයක් හරි කතා කරගෙන ඉන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. වචන ඒ තරම් ධනාත්මකයි. නේද? හරිම පොසිටිව්. ඒගොල්ලන්ගේ දියුණුවේ රහස ඒක තමයි. මෙන්න මේ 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 දේවල් අපෙන් එළියට එන්නේ මේ ආකර්ෂණය මත. අපේ තියෙන මේ ආකර්ෂණයත් එක්ක තමයි මෙන්න මේ ඇටිටියුඩ්ස් එළියට එන්නේ.
සමාවෙන්න බාධා කිරීමක් කරන්න මම කියන්නේ මට පොඩි ප්‍රශ්නයක් එනවා දිනේෂ් මම මේ අවංකව මම කතා කරනවා මම කියන විදිහට මේ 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 තැන්වලදී අර පහළ පන්තිය අදහස් අතින් දුප්පත් එතකොට ඉහළ පන්තිය අදහස් අතින් පොහොසත් කියන තැනකට එනකොට යම් විදිහයකට අපි මේ පොහොසත් කියන දේ මොකද නිර්ණායක මේ මේ මේක තීරණය කරන්න මම හිතනවා මිනිසුන් පොහොසත් වෙන්නට ඕනේ ඒ කියන්නේ සිතුම් පැතුම් මතින් සහ එම එවැනි තැනකදී ඔබ කියන කාරණේ හරි මම හිතන්නේ එතන වැරද්දක් නෙමෙයි හැබැයි මට හිතනවා යම් තැනකදී මේ අද වෙන දේ ගත්තට පස්සේ සමාජය ගත්තට පස්සේ මේ ඉහළ පන්තියත් මේ සිතුවිලි අතින් පොහොසත්ද කියන ප්‍රශ්නේ මට නැවත නැවත මතුවෙනවා ඔබ හරි මම ඒකට එකඟයි මම කියන්නේ සිතුවිලි අතින් පොහොසත්ද කියන එක තමයි හිතන පතන දේ සහ අපි කරන කියන මේ ක්‍රියාවම නෙමෙයි අපේ දැන් उदाहरण अभी ओय इहल पे इन पंत इन के आकल मेघुलगा ऋणात्मक आदास बहुत दूर वासनावट साल उतरिया मैंने अरे हेम के कथा कर दे मे आदास मे हरी धनात्मक आप कर पुलवा धनात्मक चिंतन सह धनात्मक मोटिवेशन विषय इतने पुंची प्रश्न इतने धनात्मक चिंतन सह पॉजिटिव एटीट्यूड्स की अदास्करण तम आर्थिक सह व्यापार මේ භෞතිකමය සාධකත් එක්ක තමයි මේ මේ තීරණය ගන්න දුවන්නේ. දැන් අපි මේ කතා කරන මාතෘකාව තාමත් සමහරුන්ට තේරෙන්නේ නැත්තේ අපි අපි කරන්නේ මේ මොටිවේෂන් එකම තමයි. අපි මේ මොටිවේෂන් එක එක්ක මොනවද අපි මේ අපිට මේ ලැබෙන්න තියෙන ශක්තිය ඒව ලබා ගන්න කොහොමද? ඒවයි අභ්‍යන්තරේ තමයි අපි මේ කතා කරන්නේ. නැතු අර මිනිස්සෙක්ව රොබෝ කෙනෙක් කරන වැඩක් නෙමෙයි. රොබෝ කෙනෙක්ගේ තත්ත්වයට ඉන්න කෙනෙක්ව මිනිස්සෙක් आकर्षण नीति मे एक सिद्धांत एक पद्धति बेदिच कर्ण गणना वत्तीन नमुत अभी संबंध कर फलो कर अनुगमने करें अभी कौर मुखर क्यू अभी अनुगमने एक वितर मे कत्ते मे धनगण तीन दिखाई संसाधने परशने बला मेदीन सिद्धिया मुखर्दी दमे अभी लो अट्राशन का मोटिवेशन तमंगे सित धनात्मक सित वर्धने तमें क्रियाकारक बलिंकर मे निकम निकम मे अभी मे हदलतीन उदाहरण हाल वलट ওই সাল্লি තියලා ව්‍යාපාරේ දිනු වෙන්න ඒක අපි නිකන් හදලා තිබ්බ නිසා නෙමෙයි ඒක උනේ. ඒ තුලින් යම් ශක්තියක් නිපදෙනවා. ඒ ශක්තිය තවත් වැඩි මේ වැඩි වැඩ කරන්න පටන් ගන්නවා අපේ සිතුවිලිත් එක්ක. අපේ සිතුවිලි ධනාත්මක වෙන්න වෙන්න ඒ කාර්යය ඉක්මනට සිද්ධ වෙනවා. ඇත්තටම පද්ධතිය ඒකයි. ඒක පරීක්ෂණාත්මක ඔප්පු කරපු දෙයක්. මම මේ හිතුමතේට කියන දෙයක් නෙමෙයි. මේක පිළිගන්න ටිකක් අමාරුයි. ඒක මම පිලිගන්න මොකද මේක පිළිගන්න බැරි මේක කෙනෙකුට එකපාරට තේරෙන්නේ නැහැ එතන ගැටලුව තියෙනවා එතනයි ගැටලුව තියෙන්නේ මේක කාලාන්තරයක් පරීක්ෂණ තුලින් ගිය කෙනෙකුට හැර මේක වෙන්නේ කොහොමද කියන එක එකපාරට තේරුම් ගන්න අමාරුයි දැන් ඒකනේ සමහරු දැන් මට ඕන තරම් කෝල්ස් ඇවිල්ලා තියෙනවා මේ අපේ මේ හස්බන්ඩ් ඇන් වයිෆ් ඒ කියන්නේ ස්වාමියා බිරිඳ අතර ප්‍රශ්න ඒගොල්ල අතර ප්‍රශ්න ඒකට විසඳුමක් දෙන වැඩසටහනක් කරන්න කියලා. එහෙම කරන්න බෑ. ස්වභාවය වෙන ලෙඩ වලට ඕන තරම් මට කෝල් කරනවා. මට ආවල් දෙය තියෙනවා ඒ වෙනුවෙන් වැඩසටහනක් කරන්න ඕනේ. ඇත්තටම එහෙම ඒක කරන්න දෙයක් අමාරුයි. මට ඔබතුමා මේ සමා වෙන්න නැවත බාධා කිරීමක් මගේ මේ වෙන්නේ. අපි මේ මේ දේවල් ටික කතා කරනකොට මේ මේ හැමෝම කතා කරන්නේ මේ තරමටම ප්‍රශ්න වලටනේ. ඒ කියන්නේ හැම තැනම තියෙන ප්‍රශ්න ටිකක්ම තමයි මේ විසඳ ගන්න උත්සාහ කරන්නේ. හැබැයි මේක ඇතුලේ අපිට ජීවිතය නිවැරදිව අවබෝධ කරගන්න පුළුවන් නම් අපි මේ කතා කරන කාරණා ටික ඇතුලේ කොහොම හරි අපිට මේ යථාර්ථය ගැන කතා කරන්න පුළුවන් නම් මේක මේක දහමකට කොටු කරන්නේ නැතුව අපි සබදාහම ගැන කතා කරමුකෝ මේ සංසිද්ධීන් ටික ගැන. එතකොට එහෙම තැනකට බැරිද අපේ මේ සාකච්ඡාව අරගෙන ඉන්න? පුළුවන්.
අනිවාර්යෙන් පුළුවන්. ප්‍රශ්නේ තියෙන්නේ අපි ඉන්නේ තාම ප්‍රාථමික අවදී. අපි මොනතරම් ප්‍රාථමිකයිද කියනවා නම් සමාන දේවල් තියෙනවා. ඇත්තටම මම ඒව උදාහරණ විදිහට ගන්නවත් කැමති නැහැ. තේරෙන්නේ නැහැ තව කෙනෙකුට. පැහැදිලි වෙනවා. ඉතින් අර දැන් කවුද අපේ අයිසෙක් නිව්ටන් ඉන්නවනේ. දැන් මෙයා මේ ගුරුත්වාකර්ෂණ ශක්තිය මුල් වරට හොයාගන්නවනේ. මේ මෙයා මෙයා මේ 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 හොයාගත්ත මේ ආකර්ෂණය ගුරුත්වාකර්ෂණය මෙයාට දැනෙන්න කලින් කී දෙනෙකුට දැනিলা තිබේ? කී දෙනෙක් දැකලා තිබේ මේ සිද්ධිය? නමුත් යම් පරීක්ෂණාත්මක මට්ටමක ඉඳලා එළියට ඕක අර විද්‍යාත්මක පදනමක් නිසා නේකේම උනේ. එහෙම නැතුව මේක කී දෙනෙක් මේක අත්විඳලා තිබේ? එහෙම සංකල්පයක් ආවේ නැහනේ. එහෙම සමාජයක් තමයි තාම තියෙන්නේ. එහෙම සමාජයකට අපිට බෑ එකපාරටම බෝලයක් අත්හැරියා වගේ දෙයක් අතාරින්න. ඒ නිසා තමයි මේ ටිකෙන් ටික මේ කාර්යය කරන්නේ. මම කියන්නේ අපි තාම ඉන්නේ ප්‍රාථමික අවදී. අපේ මාතෘකාව ගොඩාක් ගැඹුරුයි. එතකොට මේ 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 සබ්ජෙක්ට් එක කතා කරනකොට මට දැන් මේ මෑත කාලේ දුරකථන අමුතුමක් ආවා. එයා මන් දන්නේ නැහැ මොන පදනමකින්ද මේක ඇහුවේ කියලා. මේ කාලතරණ සම්බන්ධව පොඩ්ඩක් යාට ඉගෙන ගන්න උවමනාවක් තියෙනවා ඒ ගැන කියන්න කියලා. දැන් හොඳයි ප්‍රශ්නේ හරි හොඳයි. ප්‍රශ්නේ තියෙන්නේ ඒ සබ්ජෙක්ට් එක එයා මගෙන් ප්‍රශ්නේ අහපු රේන්ජ් එකෙන් මම දන්නවා. එයාට කාලතරණ ගැන කිව්වට එයාට අවබෝධයක් නැහැ. වෙන්නේ නැහැ. මෙන්න මේ වගේ ප්‍රශ්න තමයි මිනිස්සු අහන්නේ. සහ අර පෞද්ගලිකව එකිනෙකනට තියෙන ප්‍රශ්න ඔක්කොම පොදුවෙන් කතා කරන්න සත්‍යයට බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒක කරන්න බෑ. දැන් මෙතෙක් කාලෙකට අපි කරපු ක්‍රියාකාරකම් හැම එකක්ම වගේ කරේ මේ පොදු වැඩක් විදිහටනේ. ඕන කෙනෙක් කරන්න පුළුවන්. ඕන කෙනෙකුට. ඕන කෙනෙක්. හැබැයි තව එකක් තේරුම් ගන්න ඕනේ. මේ ප්‍රතිඵල එන්නේ නැත්තම් එනවනම් මේ දෙක අතරේ තියෙන පුංචි ප්‍රශ්නය. ඇයි එන්නේ? ඇයි ආවේ නැත්තේ? ওই ප්‍රශ්නේ මගෙන් ගොඩක් අය අහුවා. ඒගොල්ලෝ මේ ක්‍රියාකාරකම් කරා. නමුත් ප්‍රතිඵල නැහැ. මොකද මාත්‍යෝ ඇයි එහෙම වෙන්නේ කියලා. හේතු ගණනාවක් තියෙනවා. එක සමහර විට එයාගේ එයා ඒ ප්‍රතිකර්ම කරපු සිස්ටම් එක මොකක් හරි අඩුපාඩුවක් තියෙන්න පුළුවන්. දෙක සිස්ටම් එක හරියට කරලා තියෙනවා එයා ඍජුව අපි අර ඉස්සෙල්ලා කිව්වේ ධනාත්මක සිතුවිල්ලෙන් ඒ ප්‍රාර්ථනාව තියෙන්න ඕනේ කියලා. ඒ දේ නැති වෙන්න පුළුවන්. තුන මේ ඔක්කොම තිබුණත් වැඩක් නැහැ. එයා ජීවත් වෙන ගෙදර තිබිය යුතු ආකර්ෂණ ප්‍රමාණය තිබුණේ නැත්තම් ඔතනදී තමයි මම අර කිව්වේ මට්ටම් පන්ති තුනක් අරගෙන මේ ආකර්ෂණ ශක්තිය තමන්ගේ නිවසේ තියෙනවද නැද්ද කියන එක අපි හඳුන ගන්න හොඳම ක්‍රමය. ඉතින් මම මගේ පරීක්ෂණ ගවේෂණවලට මම හොයාගත්තු දෙයක් තමයි ලංකාවේ ගත්තොත් අපි ඉන්නේ ලංකාවේනේ. ලංකාවේ 100ට 60කට 55ක් 60කට මේ ආසන්නවම ගොඩක් දුප්පත් මිනිසුන්ගේ නිවාසවල සහ ඒගොල්ලොන්ගේ මේ ක්‍රියාකලාපවල කිසිම ආකර්ෂණ ශක්තියක් නැහැ. එතනයි ප්‍රශ්නේ. ඒක ලොකු අඩුපාඩුවක්. අපේ උත්සාහය ඒක සම්පූර්ණ කරන්න. මං හිතන්නේ ඔබට හිතන්න යමක් මේ තුල තියෙනවා. මේ දේවල් ගැඹුරින් ඔබත් අධ්‍යයනය කරලා බලන්න මේ මොකද්ද කියන්න උත්සාහ කරන්නේ කියන එක. එතකොට අපි වර්තමාන වෙනකොට නම් මේ පිළිසිදුකම ගැන ටිකක් වැඩිපුර හිතන්නට පටන් ගත්තා. මේ වැනි වෛරසයක් එන්නට වුණා මේ දේ මතක් කරලා දෙන්නට. එතකොට අපි ඉන්න තැන කොතනද? ඔබට හොඳින් තේරුම් ගන්නට පුළුවනි මේ කියන කාරණා ටික ඇතුලේ. යම්කිසි චෝදනාවක් වගේ ස්වරූපයකින් අපිට යම් ප්‍රශ්නයක් ඇවිල්ලා තිබුණා. ඒකේ කියවෙච්ච කාරණේ තමයි අපි ඔබතුමා මේ යම් තැනක කතා කරනවානේ. මේ කියන්නේ මේ අපි බුදුදහම ගැනත් කතා කරානේ. මේ වෙනකොට බුදුදහම මේ පොළවේ නැහැ කියන කාරණේ සහ ඇත්ත දහම කියන්නේ මොකද්ද කියන එක ගැන අපි ඉදිරියේදී කතා කරනවා කියලා කතාවකුත් අපි මතක් කරා. එතකොට එතනදී අපි මේ කියන ක්‍රියාකාරකම් ටික ඇතුළේ මේ කරන දේවල් ටික ඇතුළේ නැවත අපි මේ ආශාවල් ටිකක් එක්ක ඒ කියන්නේ ඇලීම ගැටීම ගැන මතද මේ කතා කරන්නේ. එහෙම නැත්නම් මෙතනින් ගැඹුරට අපි බහිද තරක් තියනවාද කියලා යම් තැනක ප්‍රශ්නයක් අහලා තිබ්බා. එතකොට මේ දේවල් ටික අපි කියන්නේ මේ ආකර්ෂණය අරගෙන මේ දේවල් ටික. එතකොට එතන යම් ගැටුමක් තියනවාද නැත්නම් අපි මේ ටික ටිකේ පාරට හැරෙමින් ඉන්නවද? මෙහෙමයි. අපිට මොනම දෙයක්වත් කරන්න බෑ මූලික අඩිතාලමක් නැතුව. කොතනින් හරි පටන් ගන්න ඕනේ. ධර්මයේ කියන එක මොකද්ද කියනක 10 දෙනෙක්ගෙන් ඇහුවොත් 10ක් කියයි.
මෙන්න මේක තමයි ධර්මය ඒ එයාට සාපේක්ෂව අද තියෙන බරපතලම ප්‍රශ්නේ ඒක එයාට සාපේක්ෂව කියයි ඒ වගේම මගෙන් ඇහුවොත් මමත් දෙන්නේ ආස්පසින්ම වෙනස් පිළිතුරක් ඒක සමහර කෙනෙක් ගන්නත් පුළුවන් ප්‍රතික්ෂේප කරන්නත් පුළුවන් ඒක සාමාන්‍ය දෙයක් නමුත් මේ උත්සාහය මිනිස්සු සහ ස්වභාව ධර්මය කියන මේ දෙක අතර තියෙන බැඳීම මොකක්ද මේ බැඳීම මිනිසුන්ට තේරුම් කරන්නේ නැතුව අපිට ධර්මයක් ඔළුවට දාන්න බෑ හරියට හරියට සබා දහම තමයි හරිම දහම මෙතනින් තමයි අපි මේක දෙන්න ඕනේ ඉතින් මේක දෙන්න නම් ඒ මිනිසුන්ට තේරෙන්න ඕන මොකද්ද කියන එක බලන්න ඕනේ මිනිස්සු ධම් දෙයක් තමන් ගන්නේ තමන්ට දැනෙනවා නම් විතරයි දැනෙන්නේ නැත්තම් ඒක ගන්නෙ නෑනේ කොහෙත්ම ගන්නෙ නෑ දැන් අදි තාක්ෂණික නවීන ක්‍රම පාවිච්චි කරලා මොන පරීක්ෂණ කරත් නැහැ මිනිසුන්ට ඒක තේරෙන්නේ නැත්තම් මේකත් ඒ වගේ හරිද අපි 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 මේ කියන්න හදන දේත් එක්ක මිනිසුන්ගේ මිනිසුන්ට දැනෙන් දනවන්න ඕනේ කොතනටද දනවන්න තියෙන එකම තැන තමයි ඒගොල්ලන්ගේ ප්‍රශ්න එතනින් තමයි අපිට රින් ගන්න පුළුවන් කියන්නේ ඒගොල්ලන්ගේ ප්‍රශ්නත් එක්ක ඒගොල්ලන්ට ඒ ප්‍රශ්නෙට ඒගොල්ලෝ තුලින්ම විසඳ ගන්න පුළුවන් ක්‍රමේ මොකද්ද එතකොට ඒගොල්ලෝ දන්නවා මෙතන මේ මොකක් හරි මේක තුල වෙනවා කියලා ඊට පස්සේ හොයන්න පටන් ගන්නවා මොකද්ද මේ සිද්ධාන්තය කියලා මොකද්ද මේ උනේ ඇයි මේක උනේ අර දැන් ඕක ඇත්තටම මම කවදත් කියන්නේ මේක අර අපි මේක අපි කරන්න ඕන වැඩක් නෙමෙයි මේක අපිට කලින් හිටපු ওই බුද්ධිමතුන් උගතුන් කියපු පිරිස් ඉන්නවනේ මේ අය විසින් කෙරෙන්න ඕන දේවල් මේවා තමයි එහෙම නොකිරිච්ච ඉඳ තමයි අද සමාජ මාධ්‍ය ජාලාවල ඇස්සරලා බලන්න පුළුවන් දේවල් නැත්තේ ඒ තත්ත්වයට ඇවිල්ලා තියෙනවානේ ඇයි එහෙම වෙන්නේ එහෙම වෙන්න මේ අර මිනිස්සයා දැන් ඉන්න තැන කොතනද නේද මේ මිනිස්සයා කියන කෙනා ඉන්න ඕනේ කොතනද කියන එක මිනිස්සයා දන්නේ නැහැ දන්නේ නැත්තේ මිනිස්සයාට ධර්ම අවබෝධයක් නැහැ විශේෂයෙන් බෞද්ධයන්ට මම මේ කියන්නේ පැහැදිලිවම එහෙම එකක් නැහැ සංකල්පයක් ඒකට එහෙම එකක් නැති කෙනෙකුට අපි කොහොමද මේක දෙන්නේ ඒ නිසා අර මූලික තැන අපි හදලා ඉමු කියන එක තමයි ඔබතුමාගේ මතය. අපි මේ දේවල් කතා කරනකොට බොහොම වටින තැනකුත් ඔබතුමාගේ නෙලියට ආවා. ඒ කියන්නේ අද වෙනකොට මේ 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 සමාජ ජාලා ඔස්සේ පවා මේ අපිට මොනවද ගන්න තියෙන්නේ සහ මේ කොහෙද මේ යන්නේ කියන කාරණය හරිම වැදගත් වගේම හරි කනගාටුවක් තියෙනවා. වෙලාවකට අපි හිටගෙන තියෙන තැන මොනතරම්නම් දූෂිත වෙමින් යනවද සහ මේ මේ මිනිස්සු මොනතරම් දුරකට මේ යంత్ర මන්ත්‍ර පස්සේ යමින් මේ මිත්‍යාව පසුපස දුවනවද කියන කාරණේ මේ විෂයන් වල වැරද්දක් නෙමෙයි තියෙන්නේ මේ දේවල් වල වටිනාකම් තියෙනවා ඕනෑම දහමක ඕනම සාස්ත්‍රීය දේශනා කරේ යහපත හැබැයි අද වෙනකොට මේ දේශනා කරන අය එහෙම නැත්නම් මේ යంత్ర මන්ත්‍ර හෝ ඒවා මේ කරන අය ළඟ තමයි මේ ප්‍රශ්නේ තියෙන්නේ සහ මේ පිහිට ගන්න යන අයත් ඒක වරද්දගෙන තියෙනවා එතනයි ප්‍රශ්නේ තියෙන්නේ අපි යහපත ප්‍රාර්ථනා කරමින් ඉන්නේ මේ කතා බහ කරගෙන යන්නේ අපිට මේ මේ දේවල් ගැන කතා කරනකොටත් යම් කනගාටුවක් ඇත්තටම තියෙනවා එතකොට ඔබතුමා කෝයි සබාධහමේ යම් නැගිටීමක් මේ වෙනකොට දකින්න ලැබෙනවා කියලා ඒ කතාවත් එක්ක හැරුණොත් මේ පවතින තත්ත්වයන් එක්ක නැවත හෙළ වෙදකම දේශී වෙදකම දෙසට හැරෙන්නට පටන් අරගෙන තියෙනවා ඒක හොඳ තත්ත්වයක්ද නරක තත්ත්වයක්ද මෙහෙමයි අපේ රටට සාපේක්ෂව හැමදේම සිද්ධ වෙන්නේ රැල්ලටනේ දැන් මේ වෙන ඔය හෙළ වෛද්‍ය ක්‍රමයේ සහ අපේ අපේ කියන ඔය ඕක තියෙන රැල්ලක් මත හැමදාම වගේ තව රැල්ලක් වර්ධවා තේරුම් ගන්න එපා මේ යන්නේ රැල්ලක් හරි ඕක තව සති දෙකයි ඕක අමතක වෙනවා ඒ අපේ රටේ ඒක හැටි හැටි උපදින්න නමුත් අපි තේරුම් ගන්න ඕනේ ඕක නෙමෙයි අපි ඇත්තටම මේ හෙළ වෙදකම කියන්නේ මොකද්ද කියන එක නේ හෙළ වෙදකම කියන්නේ මොකද්ද ඒකෙන් අපි මොන වගේ දේවල් කරන්න පුළුවන්ද මේකේ ගැඹුරනේ තේරුම් ගන්න ඕනේ ඉතින් මං හිතනවා මේ දැන් මෙවැනි තවත් වැඩසටහන් තියෙනවානේ ඉතින් ඒ අයත් මේ ගැන කතා කරනවා නම් හොඳයි එහෙම නැත්නම් රැල්ලට විතරක් ඒ වෙලාවට එළියට ඇවිල්ලා ඒක නැති වෙනවට වඩා ඔබ මේ දිනේෂ් මේ කියන්නේ මේ ඇත්ත පිබිදීමක් නෙමෙයි මේ තියෙන්නේ මේ මිනිස්සු ඇත්තට මේ පැත්තට හැරුණා නෙමෙයි මේ වටිනාකම් ටික ඇත්තට තේරුම් ගත්තා නෙවෙයි මේ මොහොතේ තියෙන මේ ප්‍රශ්නයත් එක්ක කොරෝනාවට බය වුණා දුවන්නට පටන් ගත්තා ඒ දෙසට එහෙම දෙයක් නේද ඔය ඇත්තට මේ මගේ අදහස නම් එහෙමයි මොකද මේ මම බය නැහැ මම දෙයක් කියන්න බය නැහැ මොකද මේ රටේ මෙච්චර කාලයකට වෙච්ච හැමදේම මෙහෙම තමයි වුනේ ඒ නිසා මේ තියෙන රැල්ලක් ඒක තේරෙයි තව මාස දෙකක් තුනක් යනකොට ඔක සාමාන්‍ය දෙයක් මොකද දැන් මිනිස්සුන්ට ඇත්තටම ඌමනාව තියෙන්නේ මේ මේ ලෙඩ රෝගයෙන් ගැලවෙන්න
ඉතින් එහෙම වෙනවානේ දැන් නමුත් දැන් හරි හරිනම් ඕක නෙමෙයිනේ වෙන්න ඕනේ දැන් මේක අවංගවම කතාව මේ මම කියන්නේ මේ මේ ක්‍රමයේ සහ තවත් ක්‍රමවේද ඕනෑතරම් තියෙනවා කොවිඩ් මේ කොරෝනා වෛරසය පරද්දනවා නම් ආයුර්වේද ක්‍රමවේදේ මම වේද මහත්මෙ නෙමෙයි නමුත් ඒක මම දන්නවා ඉතින් එහෙනම් මේ ලංකාවේ ඉන්න අනිත් අය දන්නේ නැද්ද එතන ප්‍රශ්නයක් තියෙනවා එතන ප්‍රශ්නයක් තියෙනවා ඇයි මේව එළියට එන්නේ නැත්තේ ඒ නිසා මේ රැල්ලක් ඇදිච්ච ගමන් හිතන්න එපා ඔක්කොම වෙනස් වෙයි කියලා. එහෙම වෙන්නේ නැහැ. අපි වෙනස් කරන්න ඕනේ. සරලව ගත්තොත් අපේ ගමේ ආච්චි අම්මා සීයා දණන් හිටිය ප්‍රතිශක්තිය වර්ධනය කරන හැටි. හැබැයි ඊළඟ පරම්පරාවල වලට මේ වා වෙන බහුතරයක් තැන්වල අපි දකින්නේ එහෙම ප්‍රශ්නයක්. ප්‍රශ්නේ තියෙන්නේ කොහෙද කියලා අපි නිතරම කියනවනේ. ඔබ තුලම තියෙන ප්‍රශ්න ගොඩක් අපි විසින්ම හදාගත්ත මේ ප්‍රශ්න ටිකට අපි මොනතරම් අසරණ වෙලාද මේ දඟලන්නේ කියන ගැටලුව තියෙනවා. එතකොට අපි ක්‍රියාකාරකමට යමු. එතකොට ඊට කලින් අපි ප්‍රතිචාර ගැන ඉස්සෙල්ලා කතා කරා. යම් ප්‍රශ්න ගොඩක් කියලා තිබුණා. පොදුවේ ගොඩක් අය අර හැමදාම තියෙන දේවල් ටිකක් තමයි අහලා තිබුණේ. එකතැනක විහිළුවට වගේ දන්නෙත් නැහැ දාලා තිබුණා. අපි අර කුරුඳු ක්‍රියාකාරකම කරා. එතකොට කූඹින් පරිස්සම් කරගත්ත පොඩි දරුවෙක් එක කාලා කියලා. මම හිතන්නේ මේවා මේ ප්‍රශ්න නෙවෙයි අත්‍තරම මේ මේවා ගැන නෙමෙයි අපි ඊට වැඩි ටිකක් ගැඹුරින් මේ ගැන හිතන්න කියලාත් අපි යෝජනාවක් කරනවා. මේ ගොඩක් කමෙන්ට්ස් දාලා තිබුණ අයට ඔබතුමා මොකද කියන්නේ? වටිනවා අත්‍තරම කමෙන්ට්ස් කියන එක ගොඩක් වටිනවා. ඒගොල්ලන්ගේ අදහස් මොනවද කියන එක අපිට දැනගන්න ඒක හොඳයි. හැබැයි මේකයි මේ කමෙන්ට්ස් වල මම දකින්න පැත්ත තමයි දැන් එන කමෙන්ට්ස් වල පුංචි වර්ධනයක් තියෙනවා මිනිස්සු හිතන විදිය. වෙනදාට වැඩිය සහ මේ එන දුරකථන ඇමතුම් වලත් ඒ වෙනස තියෙනවා. මිනිස්සු අර තමන්ගේ ප්‍රශ්න විසඳ ගන්න කරපු ක්‍රියාකාරකම කොහොමද කරන්නේ කියන එකට වඩා මේ අභ්‍යන්තරයේ මොකද්ද කියන தත්ත්වයට ඇවිල්ලා තියෙනවා. අපි හිතනවා අපේ වැඩ කටයුතු සාර්ථකයි කියලා. මොකද මේ මුල් කාලේදී ඔක උනේ නැහැ. දැන් බොහෝ ගොඩක් දුරට ඒක වෙනවා. ඊට කලින් කියලා ඉන්න ඕනේ මට ලැබිච්ච දුරකථන අමුතුම් වලින් ගොඩාක් අය කියපු කතාවක් තමයි මේ මේ ආර්ථික ප්‍රශ්නේ. ඕකට විසඳුමක් අපි කලින් කියලා දුන්නා. තමන්ගේ ව්‍යාපාර කටයුතු දියුණු කරනකොට ඒකත් එක්ක කරන්න පුළුවන් ක්‍රියාකාරකම. නමුත් වැඩි දුරටත් මේ ආපු දුරකථන අමුතුම් ගොඩකින් මට අහන්න ලැබුණේ මේ ජොබ් ඒ කියන්නේ රැකී රක්ෂා ප්‍රශ්න. ව්‍යාපාර කටයුතු කඩා වැටිලා මේ ආර්ථිකමේ ගැටලුම තමයි හැමෝම කතා කරන්නේ. ප්‍රශ්නේ තියෙන්නේ මේ මේ ඒක මේ දැන් රට තියෙන වර්තමානයේ තියෙන තත්ත්වයත් එක්ක උද්ගත වෙන තත්ත්වයක් ඒක. ඉතින් අපි ඒක තේරුම් ගන්නත් ඕනේ. ඉතින් ඒ නිසාම මම තීරණය කරා රැකියා පැත්තෙන් යම් කිසි ප්‍රශ්නයකට කවුරු හරි මැදිහත් වෙලා ඉන්නවා නම් උදාහරණයකට අපි කියමුකෝ සමාරුන්ව තාවකාලිකව නවත්තලා තියෙනවා. ඒක තව සමහරුන්ට තියෙන ප්‍රශ්නයක් තමයි රස්සාව කරනවා පඩිය කපලා. ඒ ප්‍රශ්නයන්නේ ජීවත් වෙන ආර්ථිකය හොඳ තත්ත්වයකට තියෙන්න එපයි. තවත් සමහරුන්ට තියෙනවා පුංචි පුංචි ව්‍යාපාර කටයුතු කරගෙන ගිය කට්ටියට මේ ඒ කටයුතු හරියට කරගන්න විදියක් නැහැ. ඉතින් මේ වගේ ඔන්න ඕවම තමයි වැඩි හරියක් ආපු දුරකථන අමුතුන් වලින් ආවේ. ගොඩක් අයගේ ඉල්ලීමක් තිබුණා. විශාල ඉල්ලීම් ප්‍රමාණයක් තිබුණා. ඒ වෙනුවෙන් අපිට මොකක් හරි කරන්න පුළුවන් පොදු දෙයක් කියලා දෙන්න කියලා. ඉතින් එහෙම එකක් තමයි අද තීරණය කරේ. ඔව්. අපි කොහොමද රැකියාවේ මොන හරි ගැටලුවක් තියෙනවා නම් ප්‍රශ්නයක් තියෙනවා නම් ඒකට උත්තර හොයන්න. ඒකන තමයි අද අපි කතා කරන්නේ. මේක කරන්න ඇත්තටම ගොඩක් දේවල් අවශ්‍ය නැහැ. සාමාන්‍ය අපි අනිත් වැඩ කටයුතු වලදී පාවිච්චි කරා වගේම වතුර වීදුරුවක්, වතුර කහ කුඩු, එහෙම නැත්නම් අමු කහ, ඊට අමතරව අමු කපුරු. මෙන්න මේ ද්‍රව්‍ය තුන විතරයි මූලිකවම පාවිච්චි කරන්නේ වතුර. වතුර වෙනුවට වතුර පාවිච්චි කරලා කමක් නැහැ. එහෙම නැත්නම් පිණිදිය, රෝස් වෝටර් කියන්නේ, ඒ පිණිදිය පාවිච්චි කරත් කමක් නැහැ. පිණිදිය පාවිච්චි කරනවා නම් වඩාත් හොඳයි. ඉතින් මේක කරන ක්‍රමවේදය මෙහෙමයි. සාමාන්‍ය වීදුරුවකට වතුර දා ගන්න ඕනේ හරියට භාගයක්.
වතුර ඒ වීදුරුවෙන් භාගයක් දා ගන්නවා. දාලා සාමාන්‍යයෙන් කහ කුඩු හැන්දෙන් අපි කියමුකෝ කාලක් විතර භාගයකුත් නෙමෙයි කාලක් විතර කහ කුඩු නම් ඒකට දාන්න ඕනේ. කහ කුඩු නම් ඒ ප්‍රමාණය දාන්න ඕනේ. අමු කහ දානවා නම් සාමාන්‍යයෙන් පුංචි පුංචි කෑල්ලක්. ඒක ප්‍රමාණයක් කියන්න බෑ. කෑල්ල නිකම්ම දානවා. දැන් මේ හීනියට කපා ගත්තොත් හීනියට කපා ගත්තොත් හැන්දෙන් කාලක් වගේ. හැන්දෙන් කාලක්. ඔව් හැන්දකින් කාලක් වගේ ප්‍රමාණයක් දාන්න ඕනේ. එතකොට මේ දැන් වීදුරුවට අපි දාලා තියෙනවා වතුර කහ දාලා තියෙනවා. මීට අමතරව ඔය අමු කපුරු තියෙන්නේ. අමු කපුරු කැට හතරක් විතර දාන්න පුළුවන් නම් හොඳයි. ඊට වඩා දාන්න අවශ්‍ය නැහැ. හතරක් විතර දානවා නම් හොඳයි. දාලා මේක ගෙදරින් තමන් ඒ කියන්නේ මේ ප්‍රශ්නේ තියෙන කෙනා ඉන්නෝනේ. මේ ප්‍රශ්නේ තියෙන කෙනා වැඩි වෙලාවක් ඉන්නේ තමන්ගේ කාමරේ නිදන කාමරේනේ වැඩි වෙලාවක් ඉන්නේ. තියා නිදා ගන්න තැන මේක තියා ගන්නවා නම් ගොඩක් හොඳයි. අනිත් කාරණේ තමයි මේක කරන්න ඕනේ සිකුරාදා දවසට. සිකුරාදා උදේ 6ට කලින් කරන්න ඕනේ. සිකුරාදා දවසක උදේ 6ට කලින් කරන්න ඕනේ. ආයි මම මේකට මතක් කරන්නම්. මේකට වතුර වීදුරුවක් අවශ්‍යයි. ඒකට වතුර භාගයක් දා ගන්න ඕනේ. ඒකට කහ කුඩු නම් හැඳි කාලක් වගේ දාන්න, අමු කපුරු නම් ඒත් හැඳි කාලක් වගේ. හැබැයි අමු මේ මේ අමු කහ අමු කහ නම් ඒක හීනියට කපාගත් අමු කහ හැඳි කාලක් දා ගන්න. ඊට පස්සේ අමු කපුරු කැට හතරක් විතර දාන්න විතරයි තියෙන්නේ. මේක වහන්න එපා. මේක වහන්නේ නැතුව තමන් ඉන්න නිදර කාමරේ තමන් නිදා ගන්න සුදුසුತನක යනක තමන් ළඟින් තියාගන්න පුළුවන් නම් වඩාත් හොඳයි. ප්‍රශ්නේ තියෙන කෙනා මේක කරන කෙනාට පමණයි මේ ක්‍රියාකාරකම. මේක හදලා තියෙනකම ප්‍රමාණවත්ද නැත්නම් ඉතින් එහාට යම් ප්‍රාර්ථනාවක් කරන්න ඕනේද? නෑ, තමන් කර දැන් මේකට අමුද්‍රව්‍ය දානකොට යම් බලාපොරොත්තුවක් තියාගෙනනේ මේක දාන්නේ. එතකොට තමන්ගේ ප්‍රාර්ථනාව බලාපොරොත්තුව කියන්නේ. විශේෂ කාරණේ තමයි මේක සිකුරාදා කරන්න පටන් ගන්නවා. හැම සිකුරාදාම මේක වෙනස් කරන්න මාරු කරන්න. පළවෙනි දවසේ තියෙනකොට විතරයි මේක උදේ පාන්දර 6ට කලින් කරන්න ඕනේ. ඊට පස්සේ සතියේ ඉඳලා වෙලාව කිසි ප්‍රශ්නයක් නැහැ. සිකුරාදා දවසක හවස 6ට කලින් මේක කරා නම් හරි. මේක ඉවත් කරන්නේ සාමාන්‍ය විදිහටමයි. මේ වගේ වැඩ කටයුත්තක් අපි සාමාන්‍යයෙන් කරාම ඒක එක්ක පෑගෙන්නේ නැති දැනකින් දාන්න ඕනේ. එහෙමත් නැත්නම් ගලා යන වතුර එකකට දාන්න ඕනේ. නැත්නම් මූදට දානවා නම් හොඳයි. සති කීයක් කරන්න ඕනේද ක්‍රියාකාරකම? මේක තමන් ඇති කියලා ඉතනකම් කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. කියාව ලැබෙනකම් කරන්න පුළුවන්. නැත්නම් වැඩි කල් යන්නේ නැහැ. මේක කර හරිය විදිහට මේක කරගෙන යනකොට සති දෙකක් තුනක් යනකොට එයාට හොඳ ප්‍රතිචාර එන්න පටන් ගන්නවා. අනිවාර්යයෙන්ම ප්‍රතිචාර එනවා. හැබැයි මේකයි ප්‍රතිචාර එනවා කියන එක අපි කියනවා. නමුත් ගොඩක් අය කියනවා සමහර ක්‍රියාකාරකම් කරලා ප්‍රතිචාර ආවේ නැහැ කියලා. ඒ අර මං අර ඉස්සෙල්ලා කිව්වනේ යම් හේතුවක් ඇයි එහෙම වෙන්නේ නැත්තේ කියලා. ඉතින් අර ඒ වගේ දේවලුත් වෙන්න පුළුවන්. ඒ නිසා එහෙම ප්‍රතිචාර එන්නේ නැත්තම් සම්බන්ධ වෙලා අහන්න. අපෙන් මොකද්ද මෙතන වෙලා තියෙන්නේ කියන එක. ඒකට අපි තේරුම් කරලා දෙන්න. ඔබට හොඳින් පැහැදිලි වුණා කියලා අපි විශ්වාස කරනවා. මේ දේවල් හැම දෙයක්ම අපි කතා කරේ ඔබේ යහපත වෙනුවෙන්. අපි හිතන පතන මේ ලෝකේ වඩාත් යහපත් තැනකට අරගෙන එන්නට නම් එහෙම නැත්නම් මම මුලින් කතා කරපු අර අඳුරෙන් එළියට එන්නට නම් කොතන හරි තැනක අපි පහනක් දැල්වන්නට ඕනේ. එතකොට මේ පහන් නිවෙන්නටද පුළුවනි, නිවන්නටද බොහෝ අය ඉන්නටද පුළුවනි. මේ දේවල් ගැන අවධානයෙන් අවබෝධයෙන් ඉන්න කෙසේ හෝ වේවා අපි ඔබට කතා කරනවා. හැමදාමත් මේ දේවල් බෙදා හදාගෙන ජීවිතේ ඉදිරියට යන්න අපි ඔබට අපිට පුළුවන් උපරිම මඟ පෙන්වන්නම්. එහෙමනම් අවසරය යදට සමුගෙන යන්න අපි තවත් දවසක මුණ ගැහෙමු. ඔබතුමාට ජය වේවා. අයිබෝන් අයිබෝන් ඔබටත් සුබ දවසක් ප්‍රාර්ථනා කරමින් අපි සමුගන්නවා. ඔබටත් ජයම වේවා.